රුපියල් 250ට අච්චාරු ජාති 12ක් තියෙන අච්චාරු කප් එකක් කන්න යමුද? මේ තියෙන්නේ ඔයාලට නුගේගොඩෙන් අච්චාරු try කරන්න පුළුවන් හොඳම තැන. ගන්න කලින් ඉතින් අච්චාරු වල රස බලන්න දෙන්නත් අංකල් අමතක කරන්න. අපි ගත්ත රුපියල් 250 මික්ස් අච්චාරු කප් එකට අඹ, අඹ රැල්ලා, නෙල්ලි, ජම්බු, පේර, පැණි අඹ, අන්නාසි මේ වගේ ඉතින් ජාති 12ක් මේ කප් එකට එනවා. ඔයාලට කැමති නම් රුපියල් 200ට ජාති පහක් එන මික්ස් අච්චාරු කප් එක වුණත් අරගන්න පුළුවන්. මෙතන තියෙන හොඳම දේ තමයි මේ අංකල් අච්චාරු වලට විනාකිරි රසකාරක මේ මොනාවත් දාන්නේ නෑ. ලුණු, සීනි, මිරිස්, ගම්මිරිස් වලින් තමයි මේ රස අරගෙන තියෙන්නේ. ඒ නිසා ඉතින් බය නැතුව ඕනම කෙනෙක්ට කන්න පුළුවන්. මේ ප්ලේස් එක ඉතින් ගොඩ දෙනෙක් දන්නවනේ. හැබැයි ඉතින් නොදන්න අයට කියන්නම්. මේක තියෙන්නේ හරියටම නුගේගොඩ කැන්ඩි එක ඉස්සරහා. මේ පුංචි අච්චාරු කරත්තේ සතියේ දවස් 7ේම දවල් 12 ඉඳන් මෙතන තියෙනවා කියලා තමයි අංකල් කිව්වේ. දැන් ඉතින් තියෙන අපි ගත්ත අච්චාරු වල රස බලන්න. මේ තියෙන රුපියල් 250 මික්ස් අච්චාරු කප් එක. මේ තියෙනවා අන්නාසි. දැන් අපි try කරමු පැණි අඹ එක. පැණි අඹ එක නම් මාරම රසයි. ඉතින් ඔයාලා මෙතනින් try කරපු රසම අච්චාරු එක මොකද්ද කියලා කමෙන්ට් එකක් දාන්න. මේ වගේ වීඩියෝස් බලාගන්න එලිගන්ට් ඩයරීස් ෆලෝ කරලා තියාගන්න.